සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා. අදත් ඊමණි YouTube channel එකට මගේ යාළුවෝ සියලු දෙනාම. ඉතින් යාළුවනේ ඔයාලට මම අදත් අරන් ආවා. ඔයාලට ගොඩක් වටිනා ඊමණි වීඩියෝ එකක්. ඉතින් මතක තියාගන්න ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි. ඒක නිසා අනිවාර්යයෙන්ම අන්තිමට ඔයාලා මේ වීඩියෝ එක නරඹන්න. ඉතින් යාළුවනේ මම ඔයාලට අද අරන් ආවේ බොට් එකක් ගැන. ඉතින් ඔයාලා මේ වෙනකොට දන්නවා ඇති ඊමණි කරන අය නම් ප්‍රයිම් බොට් කියලා අලුතෙන් බොට් එකක් ඇවිල්ලා තියෙනවා ලංකාවට. ඉතින් මේ බොට් එක යාළුවනේ ඩොලර් 150ක වටිනාකමක් මේ වෙනකොට තියෙනවා. හැබැයි යාළුවනේ ඔයාලට යාළුවනේ මගේ link එකෙන් ආවොත් දෙසැම්බර් 1 වෙනි සහ දෙසැම්බර් 2 වෙනිදා කියන දිනයන් දෙක ඇතුළත ඔයාලා රෙජිස්ටර් වෙලා මේක buy කරනවා නම් ඔයාට ඩොලර් 30කට මේක buy කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඩොලර් මේක මේ බෝනස් කාලය දවස් දෙකයි තියෙන්නේ. ඉතින් මේ දෙක ඇතුළත ඔයා මේක buy කරොත් එහෙම ඔයාට ඩොලර් 30කින් ඔයාට මේක buy කරගන්න පුළුවන්. ඒතකොට ඩොලර් 120ක ලාභයක් තියෙනවා. ඉතින් ඔයා මේ දවස් දෙකකින් පස්සේ buy කරන්න ආවොත් ඔයාට අනිවාර්යයෙන්ම ඩොලර් 150ක් ගෙවන්නම සිද්ධ වෙනවා. ඉතින් මම මේ බොට් එකේ ගැන ඔයාලට පුංචි විස්තර ටිකක් කියලා දෙන්නම්. ඉතින් යාළුවනේ මේ බොට් එක යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මම ඔයාලට කියලා දෙන්නම්. මේ විදිහට ආවන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේ බොට් එක කරන්න යාළුවනේ තනිකර ඔයාලට යාළුවනේ ප්‍රොෆිට් එක අරන් දෙන එක විතරයි. ඉතින් මේක ප්‍රොෆිට් එක අරන් දෙන්නේ මේක ට්‍රේඩ් තමයි කරන්නේ මේ බොට් එක. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන හුබි සහ binance කියන මෙන්න මේ platform දෙකට තමයි මෙයාලා bind කරන්නේ. ඉතින් මේ platform දෙකෙන් එකක් ඔයාලට තෝරගෙන ඔයාලට පුළුවන් මේකට bind කරලා ඔයාලට තියෙන යාළුවනේ කිසිම දෙයක් කරන්න නැහැ. ඔයාට තියෙන සම්පූර්ණ මේ බොට් ඇක්ටිව් කරන්න විතරයි. ඇක්ටිව් කරලා ඔයාට නිකන් ඉන්න තියෙන මේ බොට් ඔයාට හැමදේම කරලා දෙනවා. ඔයා වෙනුවෙන් මේ බොට් වැඩ කරනවා. ඉතින් ඔයා නිකමට හිතන්න ඔයා ගන්නවා කලින් භාණ්ඩය අරගෙන ඔයා මේක ගන්න විකුණන්න. ඉතින් ඔයා රුපියල් 50කට ගන්න භාණ්ඩය ඔයා තව කෙනෙකුට දෙනවා රුපියල් 70කට ඊට වැඩියෙන්. ඉතින් මතක තියාගන්න යාළුවනේ අන්න ඒ සමාන දෙයක් තමයි මෙයා කරන්නේ. මෙයා කිසිම වෙලාවකට අඩුවට විකුණන්නේ නැහැ. මෙයා කරන්නේ යාළුවනේ අඩුවට අරගෙන වැඩිවට විකුණනවා. ඒ කියන්නේ buy and sell කරන්නේ මෙයා. ඉතින් යාළුවනේ ඔයාට මේ ක්‍රිප්ටෝ මෙයා කරන්නේ මේ ට්‍රේඩින් මේ ට්‍රේඩ් මෙයා කරන්නේ ස්පොට් ට්‍රේඩින් මේ ස්පොට් ට්‍රේඩින් කරනකොට තමයි මෙයා යාළුවනේ මේ ගන්න ක්‍රිප්ටෝ මෙයා අඩුවට අරගෙන වැඩියට විකුණලා දානවා. එතකොට ඔයාට ප්‍රොෆිට් එක ලැබෙනවා. ඔයා කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. සමහර විට ඔයාලා මේ ජොබ් කරලා ඇවිල්ලා රෑ වෙනකන් ට්‍රේඩ් කරන වෙලදී එහෙම කරන්න කිසි දෙයක් නැහැ. ඔයාට තියෙන සම්පූර්ණයෙන්ම මේ බොට් මිලදීගෙන මේ බොට් ඉන්වෙස්ට් කරලා ඔයාට තියෙන ඇක්ටිව් කරන්න විතරයි. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා රොයල් Q කියන බොට් එක. ඉතින් මේ රොයල් Q කියන බොට් එකත් ලොකු ගාණක් වෙනවා ඩොලර් 150ක්. ඉතින් ඒක කිසි වෙලාවක අඩුවට මිලදී ගන්න බෑ. අපිට ඒ ගාණම අපිට වීදම් කරන්න වෙනවා. හැබැයි යාළුවනේ මේ රොයල් Q කියන බොට් එකට වැඩිය ගොඩක් හොඳ පවර්ෆුල් බොට් එකක් මේක. ඉතින් ඒක නිසා ඔයාලා දැම්මම මේකට ජොයින් වෙන්න. ඉතින් මේ වාසිය ඔයාලා ලබා ගන්න මේ දවස් දෙක ඇතුළත. ඒක ලබා ගන්න මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා යාළුවනේ WhatsApp group link එකක්. සහ මේ වෙබ්සයිට් එකේ link එක මම දාලා තියෙනවා. ඉතින් මුලින්ම ඔයා කරන්න වෙබ්සයිට් link එකේ join වෙන්න. ඒක ක්ලික් කරලා join වෙන්න. ඉතින් මේ join වෙන හැමදේම මම ඔයාට කියලා දෙනවා. ඒ වගේම තමයි යාළුවනේ මෙතන පල්ලෙහාට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙයාලගේ තියෙනවා යාළුවනේ email සහ mobile numbers මේ වගේ ඔයාට බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා මෙයාලගේ app එක. මෙතන උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් Android නම් Android, iOS නම් iOS. ඒ කියන්නේ Apple නම් Apple තියෙන අයට මේක download කරගන්න පුළුවන්. Android අයට download කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තිනවා මේකේ link එක. ඉතින් ඔයා link එක ක්ලික් කරලා එන්න. ඉතින් මම එතන ඉඳන් ඔයාට continue කරගෙන යන්නම්. comment section එක සහ description එකේ දෙකම දාලා තිනවා links දෙක. එතන link එක ක්ලික් කරලා ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට create කරන්න එනවා මේ වගේ account එක. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනට බලා ගන්න පුළුවන් country area කියලා තියෙනවා. මෙන්න මෙතන ඔයා පැත්තෙන් තියෙන arrow එක උඩ ක්ලික් කරලා ඔයාට පුළුවන් යාළුවනේ ඔයා ඉන්න රට තෝරගන්න. ඉතින් ඔයා ලංකාවේ ඉන්නවා නම් ඔයාට පුළුවන් ලංකාව කියලා මේකට තෝරලා දෙන්න. මේ විදිහට ඔයා ශ්‍රී ලංකාව කියලා තෝරලා දීලා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා reset method කියලා. මෙන්න මේක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් mobile එක සහ email එක තියෙනවා. ඔයාලට දෙකකින් එකක් ඔයාලට තෝරලා දෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයාලා email දෙනවා නම් අනිවාර්යයෙන් වැඩ කරන email එකක් දෙන්න. මොකද මේකට code එකක් එන නිසා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන email එක select කරාට පස්සේ ඔයා දෙන්න ඕනේ මෙතන real email එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් බලා ගන්න මෙතන user name එක තියෙනවා. ඉතින් user name එක දෙනකොට යාළුවනේ ඔයාලට පුළුවන් නමයි අංක කීපයක් එකක් හෝ දෙකක් එක දෙන්න. ඊට පස්සේ password එකක් දෙන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන security pin කියලා. මෙන්න මේ security pin කියන තැනට මේ password එක පුළුවන් ඔයාලට මෙතනට choose කරන්න. මොකද ඔයාලට අමතක වෙන්නේ නැති නිසා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන invitation code කියලා. මේ invitation code එක යාළුවනේ මම පල්ලෙහා description එකෙන් දාලා තියන්නම්. ඉතින් මෙතන නැත්තම් ඔයාට අනිවාර්යයෙන්ම මේ invitation code එක use කරන්න වෙනවා. මෙතනට ඒක දීලා මෙන්න මෙතන send now කියන එක උඩ ක්ලික් කරන්න.
ඊට පස්සේ යාළුවනේ ඔයා මෙතන දුන්නේ ඊමේල් එක නම් මේ ඊමේල් එකට ඔයා මෙන්න මෙතන send කරාට පස්සේ ඔයාට එනවා verify code එකක්. ඒ verify code එක ගිහලා මෙන්න මෙතනට දීලා මෙතන create account කියන එකට click කරන්න. create account කියන එක click කරාට පස්සේ යාළුවනේ ඔයාට ඔයාගේ account එක create කරලා ඔයාට යාළුවනේ site එක ඇතුළට log වෙන්න පුළුවන්. ඉතින් ඔයාට login වෙන්න આવොත් ඔයාට යාළුවනේ තින්නේ ඔයාගේ user name එක password එකයි දීලා login වෙන්න. ඉතින් මතක තියාගන්න අනිවාර්යයෙන්ම මේ user name එක ඔයා මතක තියාගන්න ඕනේ. මොකද user name එක හරහා තමයි ඔයා මේකේ log වෙන්නේ. ඔයා app එකට log වුණත් site එකට log වුණත්. ඉතින් යාළුවනේ මම ඔයාට site එකට log වෙලා එතන ඉඳන් ඔයාට මම continue කරගෙන යන්නම්. සයිට් එක ලොග් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පල්ලෙහාම තියෙන home එක, order කියලා තියෙනවා, ranking තියෙනවා, notification තියෙනවා, profile කියලා තියෙනවා. මේ profile එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ user name එක සහ member එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි profile එක edit කරන්න පුළුවන් මෙතනින්. ඒ හැමදේම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් අපි බලමු කොහොමද මේ bot active කරගන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා active කියලා. මෙන්න මේකට click කරන්න. ඒකට ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මට මේ වෙනකොට ඩොලර් 150ක් තියෙනවා මෙන්න මෙතන. ඉතින් යාළුවනේ මේක යාළුවනේ ඔයාලට වෙන්නේ මේ ඩොලර් 150 බොට් එක වෙන්නේ ඩොලර් 30යි. මතක තියාගන්න මේක ලිමිටඩ් ඔෆර් එකක්. තව දවස් දෙකයි තියෙන්නේ. මගේ link එකෙන් ආවොත් ඉතින් මේ වෙනකොට මේක ඉවර වෙලා තිනවා. නමුත් ඔයා දැන් මගේ link එකෙන් ආවොත් ඔයාට පුළුවන් දෙසැම්බර් 1 වෙනිදා සහ 2 වෙනිදා දවස් දෙක ඇතුළත ඔයාට මේක ඩොලර් 30කින් buy කරගන්න. ඉතින් යාළුවනේ buy කරගෙන ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා දවස් 365ක කාලයක්. ඉතින් මේ දවස් 365ක කාලය යාළුවනේ ඔයාට ඩොලර් 30කින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඩොලර් 150ක් වටිනා බොට් එක. ඉතින් ඔයාට කොච්චර ලාභයක්ද බලන්න. ඉතින් මේ දවස් 365ක කාලේ ඔයාට පුළුවන් ලොකු ප්‍රොෆිට් එකක් මේකෙන් ලබා ගන්න. ඉතින් ඔයාට කරන්න තියෙන යාළුවනේ පල්තයා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා අපේ WhatsApp group එක. ඉතින් ඔයාට පුළුවන් එතන link එකෙන් ගිහලා WhatsApp එකට join වෙලා group එකට message එකක් දාන්න. මුලින්ම මේක register වෙලා ඔයාට බලා ගන්න පුළුවන් ඉන්නේ user name එක. ඔයාගේ user name එක profile එකට user name එකේ ඔයාට user name එක දාන්න තියෙන group එකට. ඊට පස්සේ අපි කියන්නම් කොහොමද මේක buy කරගන්නේ කියලා. ඊට පස්සේ යාළුවනේ අපි මේක buy කරගත්තට පස්සේ අපිට තියෙන ඊළඟට මේක අපේ wallet වලට ඒ කියන්නේ exchange wallet වලට bind කරගන්න. ඉතින් මම ඔයාලට කිව්වා hobby එක සහ binance කියන මේ exchange wallet දෙක තමයි මේකට support කරන්නේ. ඉතින් දැන් අපි බලමු යාළුවනේ කොහොමද මේක දැන් අපි active කරගන්නේ කියලා. ඒවට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන යාළුවනේ fuel කියලා. මෙතන ඔයා select කරගන්න ඕන bonus කියන තැනට. මෙතන ඔයාලා යාළුවනේ මේක buy කරාට පස්සේ ඔයාට කෙලින්ම ලැබෙනවා මෙතන USDT 150ක ප්‍රමාණයක්. ඔයාලා යාළුවනේ ඔයාට USDT ඔයා යන්නේ USDT 30ක ප්‍රමාණයක් පමණයි. ඉතින් USDT 30ක ප්‍රමාණයක් ඔයා දැම්මට පස්සේ ඔයාට යාළුවනේ මෙතන USDT 150ක් අපි මේකට එවනවා මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්නවා මෙතන තියෙන බෝනස් කියලා. මෙතන 365ක කාලයක් තියෙනවා. ඉතින් ඔය වගේ ඔයාට ඩියුරේෂන් ප්‍රමාණය බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන බෝනස් කියන සිලෙක්ට් කරලා පස්සේ මෙතන තියෙනවා ඇක්ටිව් කියලා. මෙන්න මේකට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් active prime bot success කියලා වැටලා තියෙනවා USDT 150යි දවස් 365ක ප්‍රමාණයක්. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අපිට මේ bot එක active කරගන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන තියෙනවා trade now කියන දේ ක්ලික් කරාට පස්සේ යාළුවනේ අපිට trade කරගන්න පුළුවන්. ඉතින් මගේ මේ වෙනකොට balance එක නැහැ. ඒකයි යාළුවනේ මෙතන ඔයාලට මේ විදිහට පෙන්වන්නේ. ඉතින් මම මේක ඊළඟ වීඩියෝ එක ඔයාලට ගෙනනවා අනිවාර්යයෙන්ම කොහොමද මේක bind කරගන්නේ කියලා balance එක මේකට add කරලා ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන අපිට පුළුවන් යාළුවනේ binance එකට හරි hobby wallet එකට හරි මේක binding කරගන්න binding කරලා මේක automatic trade වෙන්න දාන්න. මතක තියාගන්න යාළුවනේ මේක limited offer එකක් ඉක්මන් කරන්න ගොඩක් වටිනවා. ඉතින් ඔයාට කිසිම වැඩක් කරන්න නැහැ. ඔයා රස්සාවක් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේක නිකන් ඔයා trade වෙන්න දාන්න. ඔයාට කිසිම knowledge එකක් අවශ්‍ය නැහැ. සම්පූර්ණයෙන්ම මේක ඔයාට හොඳ profit එකක් ගන්න පුළුවන්. අවුරුද්දක කාලයක් ඔයාට ඩොලර් 30ක් පමණයි මේ වෙනකොට දාන්න ඕනේ මේ දවස් දෙක ඇතුළත. අනිවාර්යයෙන්ම මේක ඔයාලා මේක කරන්න මේක ගොඩක්ම වටිනවා. ඉතින් මේක අලුත්ම strategy එකක්. ඉතින් මේක අතාරින්න එපා මේ bot එක. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි මේ අද ඔයාලට වීඩියෝ එකෙන් මම මේ bot එක ගැන කියලා දෙන්නේ. ඉතින් යාළුවනේ පල්ලෙහා description එකේ දාලා තියෙන WhatsApp group එක මේ bot එකේ group එක. ඉතින් ඔයාලට පුළුවන් ඒ group එකට join වෙලා message එකක් දාන්න. ඔයා join වෙලා මේ මුලින්ම මේක register වෙලා අපිට පුළුවන් ඔයාලට පුළුවන් message එකක් දාන්න. ඔයාගේ user name එක දාලා ඔයාලට පුළුවන් bot එක buy කරගන්න. buy කරාට පස්සේ ඊටු හැමදේම එතනින් අපි continue ඔයාලට කියලා දෙනවා. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක. ඉතින් යාළුවනේ අනිවාර්යෙන්ම ඔයාලා subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.
ඒ වගේම බෙල් අයිකන් එක තෝල් කරලා තියාගන්න මේ වගේ ඊමණි වීඩියෝ සහ මේ ප්‍රයිම් බොට් එකේ අප්ඩේට්ස් හැමදේම ඔයාලට ඉදිරියේ බලා ගන්න පුළුවන්. එහෙමනම් යාළුවනේ සුබ දවසක් ඔයාලා හැම දිනකටම good luck.